දරුවනි සුබ සන්ධ්‍යාවක් දුවල පුතාලට මාව ඇහෙනවද? ඔව් සහන. හරියටම. අපි පහුගිය සතියේ සාකච්ඡා කරේ සම්භාවිතාවය පිළිබඳව. සම්භාවිතාවය. මම හිතන්නේ අපි සම්භාවිතාවය සම්බන්ධ මූලධර්ම ඉගෙනගෙන පුතාලට කිව්වා මේ අභ්‍යාස කරන්න කියලා නේ. ඒ අභ්‍යාස ටික කරාද ඔයගොල්ලෝ? අපි පන්ති කාමරේ කරා කියලාත් මතකයි මට හැබැයි. පන්ති කාමරේ ඔක්කොම සාකච්ඡා කරා. කොහොම සාකච්ඡා කරන්නේ පන්ති කාමරේ. එහෙමනම් දැන් අද අපි සූදානම් වෙන්නේ වර්ගඵලයේ පාඩම අධ්‍යයනය කරන්න. මම කිව්වා ඒකට අවශ්‍ය කරන ද්‍රව්‍ය නේ ඒව ඔබ සූදානම් කරන්න ඇති කියලා මම හිතනවා. අපි වර්ගඵලයේ පාඩමට තමයි අද අපි පිවිසෙන්නේ. වර්ගඵලය. ඊටාත්ම වැදගත් මාතෘකාවක්. අපි මේ පාඩම යටතේ පුතේ සමාන්තරාශ්‍රයක වර්ගඵලය, ත්‍රිපිසීමක වර්ගඵලය වගේම වෘත්තයක වර්ගඵලයේ සොයන ආකාරය පිළිබඳව අවධානය යොමු කරනවා. ඊට අමතරව එවැනි තල රූපවල වර්ගඵලයේ සඳහා සූත්‍ර ගොඩනගනවා, සූත්‍ර භාවිතයෙන් ගැටළු විසඳීමක් කරනවා. ඔබ මෙතෙක් අපි ගත්තොත් එimhe විධිමත් තල රූපවල ඔබ මෙතෙක් දන්නා වර්ගඵලයේ සෙවීමට ඔබට හැකියාව තියෙන තල රූප ගත්තොත් අපි සාකච්ඡා කළා තියෙනවා සමචතුරස්‍රය ගැන, සමචතුරස්‍රයක වර්ගඵලය හොයන ආකාරය, ඒ වගේම ඍජු කෝණාශ්‍රයක වර්ගඵලයේ සොයන ආකාරය, ඒ වගේම දරුවනි ඔබ අටේ පන්තියේදී ත්‍රිකෝණයක වර්ගඵලයේ සොයන ආකාරය පිළිබඳව අධ්‍යයනය කරලා තියෙනවා. සුළු කෝණීත, මහා කෝණීත, ඍජු කෝණීත වුණත් ඔබට ඕනෑම ත්‍රිකෝණයක වර්ගඵලයේ සොයන ආකාරය පිළිබඳව අටේ පන්තියේදී අධ්‍යයනය කරා. මේ අවස්ථා දෙකම හතේදී ඔබ අධ්‍යයනය කරා. ඒ දැනුමට තවත් යමක් තමයි මේ එකතු වෙන්නේ. ඒ තමයි සමාන්තරාශ්‍රය, ත්‍රිපිසී මහ වෘත්තය. ඔබ දන්නවා සමචතුරස්‍රයක වර්ගඵලය හොයනකොට දරුවනි මේ පැත්තක දිගෙන් ගුණ කරනවා. පැත්තක දිගෙන් ගුණ කරාම තමයි සමචතුරස්‍රයක වර්ගඵලය එන්නේ. අපි සූත්‍රයක් විදිහට පෙන්වුවොත් A සමානයි A ගේ දෙවෙනි බලය. A ගේ දෙවෙනි බලය. ඒ කියන්නේ පැත්තක දිග නේ, පැත්තක දිග. ඔයගොල්ලන්ට ස්ක්‍රීන් එක ෂෙයා වෙලා නේද තියෙන්නේ? මම ලියන ඒවා පේනවද? ඔව් සහන. හරි. ඔව්. එතකොට මේ වර්ගඵලය කියන්නේ මොකක්ද කියලා නැවත පොඩ්ඩක් විමසා බැලුවොත් අපි ඉංග්‍රීසියෙන් ඒරියා කියලා කියනවා. වර්ගඵලය කියන්නේ යම් සීමාවක් තුල පුෂ්ඨයක මතු පිට ගන්න ඉඩ ප්‍රමාණය. දැන් පුෂ්ඨයක් කියන එක සීමාවක් නැහැ. පුෂ්ඨය. දැන් අපි ඔබ ඔය අත් දෙක තියන් ඉන්න සමහර වෙලාවට මේස ලෑල්ල අපිට ගන්න පුළුවන් පුෂ්ඨයක් ලෙස. පොළව අපිට පුෂ්ඨයක් ලෙස, ද්විතීය පුෂ්ඨයක් ලෙස ගන්න පුළුවන්. එතකොට මේ පුෂ්ඨයක යම් සීමාවක් තුල මේ මතු පිට ගන්න ඉඩ ප්‍රමාණය තියෙනවානේ. මේ මතු පිට ගන්න ඉඩ ප්‍රමාණය තමයි දරුවනි අපි මේ පුෂ්ඨයේ වර්ගඵලය කියලා ගන්නෙ. ඒ පුෂ්ඨය වෙන් කරන සීමාවන් දැන් සමචතුරාශ්‍රයකින් වෙන්නේ යම් සීමාවක් හදන පුෂ්ඨේ. ඒ මතු පිට ගන්න ඉඩ ප්‍රමාණය තමයි අපි මේ ගණනය කරන විදිය. ඍජු කෝණාශ්‍රයක අපි දිග පළල ගුණ කරලා ගන්නවා. මේ දිග පළල අපි ගුණ කරාම එයාගේ වර්ගඵලය ගොඩ නැගෙනවා. අපි මේ පිළිබඳව ඉගෙනගෙන තියෙන්නේ. ඊළඟට ත්‍රිකෝණය ගැන කතා කරාම අටේදී ත්‍රිකෝණයක අපි ඔබ දන්නවා මේ පාද තුනෙන් ඕනෑම පාදයක් අපිට ආධාරක පාදයේ ලෙස සලකන්න පුළුවන්. මේ පාද තුනෙන් ඕනෑම පාදයක් අපි ආධාරක පාදයේ ලෙස සැලකුවාම ඒ ආධාරක පාදයට සම්මුඛ ශීර්ෂයේ ඉඳන් ඒ ආධාරක පාදයට තියෙන කෙටිම දුර අපි හඳුන්වනවා පුතා ලම්බ දුර කියලා. ලම්බ දුර. විතක අපි ඔක කියනවා උච්චය කියලා. උච්චය. ඒ කියන්නේ උස්සම තැන. මේ ශීර්ෂයේ ඉඳන් නැත්නම් කෙටිම දුර. එතකොට අපි ගත්තොත් එහෙම මේ ආධාරකයයි උච්චයයි ගුණ කරලා අපි දෙකෙන් බෙදනවා.
ඒ දෙකෙන් බෙදුවාම තමයි අපිට මේ ත්‍රිකෝණයේ මතු පිට ගන්න ඉඩ ප්‍රමාණය නැත්නම් පෘෂ්ඨයේ ගන්න ඉඩ ප්‍රමාණය අපිට ලැබෙන්නේ. ඒක අපි සූත්‍රයක් විදිහට භාගයක් AH කියලා ගන්නවා. ඒ කියන්නේ ආධාරක පාදයක දිග ඊට අනුරූප ලම්බ උස තමයි පුතා H කියන්නේ. ඊට අනුරූප වෙන්න ඕන. ඊට අනුරූප ලම්බ උස. දැන් ඍජු කෝණී ත්‍රිකෝණයක් නම් ඔබ දන්නවා ආධාරකය හා ලම්බ උස තමයි මේ ඍජු කෝණයේ සාධන පාද දෙක වෙන්නේ. ආධාරක පාදයයි ලම්බ උසයි මේ ඍජු කෝණයේ සාධන පාද දෙක වෙනවා. AH නැත්නම් HA ඔය විදිහට ගන්න පුළුවන්. ඒතර ඒ දෙන්න ගුණ කරලා අපිට දෙකෙන් බෙදලා මෙයාගේ මතු පිට ගන්න ඉඩ ප්‍රමාණය එනවා. ඇත්තට මේකෙනේ ඍජු කෝණාංශයක වර්ගඵලය තමයි මේ දෙන්න ගුණ කරාම එන්නේ. විකර්ණයෙන් ඍජු කෝණාංශ වර්ගඵලය සමානව බෙදෙන හින්දා අපි එතකොට ආධාරකයේ ලම්බ උස ගුණ කරලා දෙකෙන් බෙදනවා. සුළු කෝණී ත්‍රිකෝණයක අපි දන්නවා අපි ගන්න පාදයේ අනුව මේ උච්චය ත්‍රිකෝණය තුල පිහිටන්නේ. මහා කෝණී ත්‍රිකෝණයේත් අපිට මේ ගන්න පාදයේ අනුව දැන් මේ පාදයට අනුරූප උච්චය අපි ගන්නෙ පුතේ එතකොට පිටතින් තමයි ওই විදිහට පිහිටන්නේ මේ උච්චය. ඔන්න ඔහොමයි අපි පෙර දැනුම මතක් කරගත්තොත්. පෙර දැනුම අපි මතක් කරගත්තොත් ওই විදිහට අපි දැන් සටහන් කරගමු යම් මට්ටමකට මේවා. ඊට පස්සේ අපි පුනරීක්ෂණ අභ්‍යාසයේ ඉඳන් වැඩ කටයුත්ත හිමීට කරගෙන යමු. පුතාලගේ දායකත්වය ඉතාමත්ම වැදගත්. මේ ක්‍රමවේදයේ ඔස්සේ ඔබ අධ්‍යයනයේ ලබනකොට අධ්‍යාපනයේ ලබනකොට සජීවී පන්ති කාමරයට වඩා යාත්පසින් වෙනස්. ඒකට හේතුව ඔබ පිළිබඳව ඔබේ හැසිරීම මේ කෙරෙහි දක්වන යොමු වීම පිළිබඳව මට දැర్శණය වෙන්නේ නැහැ. ඉතින් විශ්වාසය තමයි ගමනේ සාර්ථකත්වයේ තියෙන්නේ. ඔබ ඔබේ යුතුයකම 100% ඉටු කරන්න. මගේ යුතුයකම මම ඉටු කරන්නම්. මේ දෙක සංකලනය වුණාම ඔබට සාර්ථක ගමනක් යන්න පුළුවන්. එහෙනම් ආරම්භයේදීම කියන්නේ වෙනද වගේම ඔබ 100% අවධානයෙන් පාඩමත් එක්ක ඉන්න. ගැටළු සහගත තැන්වල ප්‍රශ්න කරන්න, කතා කරන්න කිව්වම ඒ අදාළ පාඩමට සම්බන්ධ වෙන්න පුළුවන් තරම් අපි මේක සජීවීකරණය කරගෙන මේ ගමන යමු. ගණිතය කියන්නේ සෞන්දර්යාත්මක විෂයක් නෙවෙයි ඔබ දන්නවා. සිංහල සාහිත්‍ය වගේ නෙවෙයි. මේවයි තියෙන්නේ වියුක්ත සංකල්ප. වියුක්ත සංකල්ප තමයි අපි මේ ඔබට සරල භාෂාවෙන් සරල උදාහරණ අරගෙන ඔබට පැහැදිලි කරලා දෙන්න උත්සාහ කරන්නේ. ඉතින් දුවේ පුතේ එනම් සටහන් පොත ගන්න. ලියන්න මාතෘකාව ඔබේ සටහන් පොතේ වර්ගඵලය කියලා. හරි. ලියන්නේ යටතේ යම් පෘෂ්ඨයක් පැතිරී ඇති ඉඩ ප්‍රමාණය එහි වර්ගඵලය ලෙස හඳුන්වයි.
ඒ වර්ගඵලයේ ලෙස හඳුන්වයි. ඒක ඔයගොල්ලන්ට පුළුවන් සරලව මේ විදිහට කොටු කරගන්න පැන්සලෙන්. ඊළඟට අපි ගන්නවා වර්ගඵලයේ මනින මිනුම් වන්නේ වර්ගඵලයේ ඉදිරිපත් කරන මිනුම් වන්නේ වර්ගඵලය ඉදිරිපත් කරන මිනුම් වන්නේ අපි ප්‍රධාන වශයෙන් වර්ග සෙන්ටිමීටර් ඒ වගේම වර්ග මීටර් වර්ග සෙන්ටිමීටර් වර්ග මීටර් අපි යොදා ගන්නවා විශේෂයෙන් තල රූපයක වර්ගඵලයේ වර්ග සෙන්ටිමීටර් වලදී වස්තුවක පෘෂ්ඨ වර්ගඵලයේ කතා කරනකොට අපි වර්ග මීටර් සවර්ග සෙන්ටිමීටර් උත් යොදා ගන්නවා ඊළඟට අපි දරුවනි ඍජු කෝණාශ්‍රයක වර්ගඵලය ගැන පොඩි සඳහනක් කරගමු ඍජු කෝණාශ්‍රයක වර්ගඵලය ඍජු කෝණාශ්‍රයක් ඔබත් බාවක් ඇඳලා මේක අපි දන්නවා සම්මුඛ පාද දිගින් සමානයි. එතකොට අපි මේක සූත්‍රයක් විදිහට ගත්තොත් මෙයාගේ A කියලා මෙයා B කියලා දිග පළල. එතකොට මෙයාගේ වර්ගඵලයේ සම්බන්ධව අපිට සූත්‍රයේ ඉන්නේ ඔබ දන්න කියන කාරණා වර්ගඵලය දිග ගුණ කිරීම පළල. දිග පළල අපි ගුණ කරනවා. ඔක අපි සූත්‍රයක් විදිහට තමයි පෙන්නන්නේ. A සමානයි AB කියලා. එතනට සටහන් කරගෙන ඉවර නම් මම පොඩ්ඩක් දැනුවත් කරන්න. පොඩ්ඩක් ඉන්න සර්. ඔබ දන්න කියන කාරණා. හරි සර්. හරි සර්. right. එතකොට අපි ඊළඟ එකට එනවා. හරිනේ හැමෝම? නෑ සර්. හා? නෑ සර් තව පොඩ්ඩක් තියෙනවා. හරි සර්. හරිනේ? එතකොට ලියන්න ඊළඟ අවස්ථාව සමචතුරාශ්‍රයක සමචතුරාශ්‍රයක වර්ගඵල අපි සමචතුරාශ්‍රය සලකනකොට මෙයාගේ අපි දිග පළල සමාන හින්දා ඒකෙදී අපි ගන්න පැත්තක දිග එතන අපි පැත්තක දිග A කියලා ගත්තොත්
එතකොට මෙයාගේ වර්ගඵලය වෙන්නේ වර්ගඵලය සමානයි පැත්තක දිග අපි ගුණ කරනවා පැත්තක දිගේ. සූත්‍රයක් ලෙස ගත්තොත් A සමානයි A ගේ දෙවෙනි බලය. හරිද? හරි සර්. හරි සර්. ඊළඟට අපි ත්‍රිකෝණේ වර්ගඵලය ගැන තමයි දැන් කතා කරන්න හදන්නේ. ලියන්න ත්‍රිකෝණයක වර්ගඵලය. ත්‍රිකෝණයක වර්ගඵලය. එතන දරුවනි So අඳිනවද? ඔව් ආධාරකයේ ලම්බ උස. ඒතකොට අපි මෙන්න මේ දුර තමයි ආධාරකය කියලා ගන්නෙ. මේ පාද තුනෙන් ඕනෙම එකක් ගන්න පුළුවන්. හැබැයි අය ආධාරකයට අනුරූප උස තමයි මෙයාවේ. ඒත් මේ දිග තමයි අපි ආධාරකයේ වෙන්නේ. දැන් මේක ලම්බ උස වෙනවනම් මෙන්න මෙතන ඉඳන් තමයි මේ පාදයේ ආධාරකයේ දිස ගන්න. සමහර ළමයි මෙතන ඉඳන් පටලව ගන්න. එතකොට මෙයාගේ වර්ගඵලය වෙන්නේ වර්ගඵලය සමානයි භාගයක් ගුණ කිරීම ආධාරක පාදයේ දිග ගුණ කිරීම ඊට අනුරූප ලම්බ උස. ලම්බ උස. ඔබ තමයි අපි උච්චය කියලා කියන්නේ.
ඡය. ඔක අපි සූත්‍රයක් විදිහට ගත්තාම A සමානයි භාගයක් AB. භාගයක් AB. ඔන්න ඔහොමයි. සර් භාගයයි AH නේද? භාගයයි AH. දැන් ලියලා තියෙන B. හරිද? හරි සර්. ඊළඟ පියවරට යන්ද? යමු සර්. බෙදපු ටික විතරයි. හරි නේද? ඇති නේද වෙලා පුතේ? හරි සර්.
එහෙමනම් දැන් දරුවනි ඔබ මේ අවස්ථා තුන හඳුනාගත්තා. මම පුංචි වෙලාවක් දෙන්නම්. ඔයගොල්ලෝ ඉතා ඉක්මනින් මෙන්න මේ අභ්‍යාසය මේකේ මේ ගැටලු ටික දැන් හදන්න ඕන සටහන් පොතේම. වෙන එකවත් නෙවෙයි සටහන් පොතේ. රූප ඇඳලාද? රූප අඳින්න ඕන අනිවාර්යයෙන්. රූපය ඇඳලා දැන් මම එකක් ඕනම් නිදර්ශකයක් කරලා පෙන්නන්නම්. මේ රූපය ඇඳලා ඔක්කොම එකපාර අඳින්න යන්න එපා. රූපය ඇඳලා දැන් මෙයාගේ වර්ගඵලය හොයන්න කියන්නේ. ඊට පස්සේ පුතාලාට පුළුවන් A සමානයි 5 දෙවෙනි ඵලය කියලා සූත්‍රය ආදේශ කරලා ඒ කියන්නේ 5 ගුණ කිරීම 5 ඒ කියන්නේ වර්ග සෙන්ටිමීටර් 25යි කියලා ඔබට උත්තරේ ලියන්න තියෙනවා. අන්න ඒ විදිහට රූප සටහන ඇඳලා කරන්නේ. හරි? කල්පනාවෙන් පිළිවෙලට පිරිසිදුව කරන්න ඕන වැඩේ. උඩින් පල්ලෙන් කරන්න එපා. මම කිව්වා ඔබ ගැන හිතලා වැඩ කටයුතු කරන්න ඕනේ. රූප සටහන පැන්සලෙන් අදින්න. හරි? ඊට පස්සේ අපි ඒක සාකච්ඡා කළා තමයි ඊළඟ පියවරට යන්නේ.
කිවිදි ගානද ඔයගොල්ලෝ හදන්නේ? හදලා ඉවරයි සර්. හදලා ඉවරයි සර්. හැමෝම එහෙනම් බලමු. පළවෙනි එකේ වර්ග සෙන්ටිමීටර 25යි නේ. ඒක මං කරා. දෙවෙනි එක කීයද ආවේ? වර්ග සෙන්ටිමීටර 24යි සර්. වර්ග සෙන්ටිමීටර් 24යි නේ. 4 ගුණ වෙනවා. ඒ කියන්නේ දරුවනි වර්ග සෙන්ටිමීටර් 24යි. තුන්වෙනි එක වර්ග සෙන්ටිමීටර 25යි. වර්ග සෙන්ටිමීටර් 25යි. ආධාරකයේ 10යි ලම්බ උස 5යි බෙදෙනවා දෙකෙන්. ඒතකොට දෙවරක් 1යි 10ට දෙවරක් 5යි. ඒ කියන්නේ පුතා වර්ග සෙන්ටිමීටර් 25යි. තුන්වෙනි හතරවෙනි එක වර්ග සෙන්ටිමීටර 24යි. 24යි. ඒ සමානයි. ඒතකොට ආධාරක පාදයේ 8යි ලම්බ උස 6යි ගුණ කරලා දෙකෙන් බෙදෙනවා. දෙවරක් 1යි 8ට දෙවරක් 4යි 4 වරක්යි 24යි. වර්ග සෙන්ටිමීටර් 24යි. ඊළඟට මොකද කියන්නේ ඊළඟ එකට 42යි. 40 වර්ග සෙන්ටිමීටර 42යි. 42යි. මේක අපිට සංයුක්ත තල රූපයක් විදිහට ගන්න වෙන්නේ කොටස් දෙකකට වෙන් කරන්න වෙනවා. එතකොට ඍජු කෝණාශ්‍රය වර්ගඵලය එනවා 7 ගුණ කිරීම 3 21යි වර්ග සෙන්ටිමීටර්. ත්‍රිකෝණයේ වර්ගඵලය වෙන්නේ පුතා මේ දුර අපි අඩු කරන්න වෙනවා 9න් 3ක් අඩු වුණාම මෙතන 6යි. ඒ 6 ගුණ වෙනවා 7ෙන්. එතකොට 6 7ෙන් ගුණ කරලා දෙකෙන් බෙදන්න ඕන. දෙවරක් 1යි දෙවරක් 2යි දෙවරක් 7 14යි. දෙවරක් 1යි දෙවරක් 3යි sorry. මෙතන දෙවරක් 1යි දෙවරක් 3යි තුන් වරක් 7 24යි. එතකොට දෙන්නේ 24යි වර්ග සෙන්ටිමීටර. එතකොට 24යි 21යි එකතු වෙනවා. 24යි 21යි එකතු වුනහම 46යි වර්ග සෙන්ටිමීටර. 42යි සර්. මෙතන තුන් වරක් 7 21යි. ඔව් 21 sorry 21යි එතන 42යි. 42යි. තුන් වරක් 7 21යි මෙතන 42යි වර්ග සෙන්ටිමීටර. ඒක ආවද? ඔව් සර්. ඊළඟ එක කීයද ආවේ? වර්ග සෙන්ටිමීටර 55යි. 55යි. ඒකේ සංයුක්ත අවස්ථාවක් මෙතනින් වෙන් කරා 10 වරක් 4 40යි. විජිගෝණාශ්‍රය මෙතන 10 ගුණ වෙනවා 3ෙන් බෙදෙනවා 2ෙන් දෙවරක් 1යි දෙවරක් 5යි 5 වරක් 3 15යි 40යි 15යි 55යි හැමෝටම ආවා වර්ග සෙන්ටිමීටර් 55යි බලන්න හරි වැරදි දාගන්න තේරුම් නැති තැනක් තියෙනවා නම් අහන්න පැහැදිලි ඊළඟට දෙවෙනි ප්‍රශ්නය. රූපයේ දක්වන ත්‍රිකෝණය සෙන්ටිමීටර් 12ක් ආධාරකයට අනුරූප උස 5ක් ද 10ට ආධාරකයට අනුරූප උස h වේ. ත්‍රිකෝණේ වර්ගඵලය. ත්‍රිකෝණේ වර්ගඵලය වෙන්නේ නම් 12 ගුණ කිරීම 5. 12 ගුණ කිරීම 5 අපි ගුණ කරලා දෙකෙන් බෙදනවා. උඩ දෙවරක් 1යි ඔව් 6 වරක් 5 30 එන්නේ වර්ග සෙන්ටිමීටර. ඒකමද වර්ග සෙන්ටිමීටර h කීයද ආවේ? h කීයද ආවේ? සෙන්ටිමීටර 6යි. ඔව් එතකොට h එන්නේ අපි අනිත් පැත්තට වර්ගඵලය හොයනවා h ගුණ කිරීම 10 බෙදීම 2. මේ ආධාරකයේ 10යි ලම්බ උස h දෙකෙන් බෙදලා ඒක සමාන කරනවා අපි 30ට. මොකද මේ ආධාරකයේ 10 ලෙස අරගෙන වර්ගඵලය හෙව්වහම ඒත් ලැබෙන්නේ ත්‍රිකෝණේ වර්ගඵලය. ඒතකොට දෙවරක් 1යි දෙවරක් 5යි. එතකොට එනවා 5යි h සමානයි 30යි. h කියන්නේ දෙපැත්තම 5ෙන් බෙදුවාම සෙන්ටිමීටර් 6යි. ඒ බලන්නේ උත්තර හරිද කියලා. ප්‍රශ්න අංක 3ට එනවා අපි. ප්‍රශ්න අංක 3 පැත්තක දිග සෙන්ටිමීටර් 12ක වූ සමපාද ත්‍රිකෝණාකාර ආස්තරයක පරිමිතිය කොපමණද? සමපාද නම් 12ව 3ක් නේ. කීයද? 30
සෙන්ටිමීටර් 36යි. 36යි. එම පරිමිතියට සමාන පරිමිතියක් ඇති සමචතුරස්‍ර ශාස්ත්‍රයේ පැත්තකදී 36 බෙදෙනවා පුතා එතකොට සෙන්ටිමීටර් 9. සෙන්ටිමීටර් සෙන්ටිමීටර් 9යි. 9. සමචතුරස්‍ර ශාස්ත්‍රයේ වර්ගඵලය ගන්න 99 වර්ග සෙන්ටිමීටර 81යි. ඔන්න ඔහොමයි දුර පුතාලගේ ඒකේ උත්තරය එන්න ඕනේ බලන්න හරිද කියලා. පැහැදිලි? දැන් අපි එන්නේ එහෙනම් 9 පන්ති වැඩේට. 9 පන්තියේදී අපි සමාන්තර ආශ්‍රයක වර්ගඵලය ගැන තමයි කතා කරන්න හදන්නේ. සමාන්තර ආශ්‍රයක වර්ගඵලය ඒ සඳහා තමයි අපි සූදානම් වෙන්න හදන්නේ. ලියන මාතෘකාව මුලින්ම සමාන්තර ආශ්‍රය කියලා ගන්න. ඔබේ මාතෘකාව ගන්න සමාන්තර ආශ්‍රය. දුවේ පුතේ සම්මුඛ පාද සමාන්තර වූ චතුරස්‍රය සමාන්තර වූ චතුරස්‍රය සමාන්තරාශ්‍රය වේ. සමාන්තරාශ්‍රය වේ. මේ සම්මුඛ පාද සමාන්තර වූ චතුරස්‍රය අපි හඳුන්වන්නේ පුතා සමාන්තරාශ්‍රය කියලා. මේ සම්මුඛ පාද සමාන්තර වූ චතුරස්‍රය අපි හඳුන්වන්නේ සමාන්තරාශ්‍රය කියලා. ඒක ඉස්සෙල්ලා මුලින්ම සටහන් කරගන්න. සම්මුඛ පාද සමාන්තර වූ චතුරස්‍රය. ඊට පස්සේ මේ රූප සටහන් කීපය ඇඳගන්න. පැන්සලෙන් අඳින්න. ඇඳලා ඉවරද? නෑ සර්. ඇඳලා ඉවරයි සර්. හරිනේ. දැන් ලියන්න පුතා ඔබේ රූප සටහනට යටින් රූප සටහන් සමාන්තරාශ්‍රය. මේ සමාන්තරාශ්‍රයේ වර්ගීකරණය ගැන අපි 10 පන්තියේදී කතා කරනවා. ඊටත් දීර්ඝ වර්ගීකරණයක් තියෙන මම ඒක මෙතනට ගන්නෙ නෑ. ඒක ජ්‍යාමිතිය පැත්තට යන අවස්ථාවක්.
මේක මිනිතේ සම්බන්ධ පාඩමක් ඉඳ ජ්‍යාමිතිය පැත්ත අපි මේකේ සාකච්ඡා කරන්න කාලය ඒ ගන්නේ නැහැ. කීවෙනි පාඩමද? කොහොමද 10ද? ඔව් සර්. 10 පළවෙනි පොතේ මම පාඩම අංකේ නම් මට හරියට මතක නැහැ. පළවෙනි පොතේ කුලක වලට ඉස්සලා තියෙන පොතේ පාඩම. හරි සමාන්තරාශය thank 1 you. 2 කියලා තියෙන පාඩම් දෙකක්. ඒකේ සමාන්තරාශ වර්ගීකරණය දීලා නැහැ. මම ඒක ඔපේ උනාට එතනදී උගන්වනවා වර්ගීකරණයේ සමාන්තරාශ වර්ග වෙන්නේ දැන් සමචතුරාශ්‍රය කියන්නේ පුතේ සමාන්තරාශයක්. සමාන්තරාශය වල විශේෂ අවස්ථාවක්. විජුගෝණාශය කියන්නේ සමාන්තරාශයක්. රොම්බසය කියන්නේ සමාන්තරාශයක්. රොම්බාභය ට්‍රපීසියම දැන් කොහොම උපදින්නේ ට්‍රපීසියමෙන්. ඔක ඉතින් ලොකු කාරණාවක්. ඒක දැන් මෙතන කතා කරන්න ගියොත් අපේ අරමුණෙන් එහාට යනවා. අපි එතනදී සහ ඔබට හොයලා බලන්න පුළුවන්. ඔන්න දැන් මේක සමාන්තරාශයක් සතු තියෙන විශේෂ ලක්ෂණය තමයි අපි ලක්ෂණ ගත්තොත් සමාන්තරාශයක පොදු ලක්ෂණ ගත්තොත් එකක් තමයි සම්මුඛ පාද දිගින් සමානයි. සමාන්තරාශයක සම්මුඛ පාද දිගින් සමාන වේ. දිගින් සමාන වේ. මාත් එක්කම ලියාගන්න. දෙක සම්මුඛ කෝණ සමාන වෙනවා. සම්මුඛ කෝණ සමාන වේ. සම්මුඛ කෝණ සමානයි. 3 විකර්ණ සමච්ඡේදනය වෙනවා. විකර්ණ එකිනෙක මම කියලා පැහැදිලි කරන්නම්. එකිනෙක සමච්ඡේදනය වේ. සමච්ඡේදනය වේ. ඊළඟ එක තමයි එක් විකර්ණයෙන් එක් විකර්ණයෙන් සමාන්තරාශ්‍රයේ වර්ගඵලය සමච්ඡේදනය කරයි. සමච්ඡේදනය කරයි. එක් විකර්ණයෙන් සමාන්තරාශ්‍රයේ වර්ගඵලයේ සමච්ඡේදනය කරනවා. මේ එක විකර්ණයෙන් දැන් මං කිව්වොත් මෙන්න මෙහෙම. දැන් මේ සම්මුඛ පාද දිගින් සමාන කර. මේ පාදයට මේ පාද දිග සමානයි. මේ පාදයට මේ පාද දිග සමානයි. ඒක තමයි සම්මුඛ පාද දිගින් සමාන. සම්මුඛ කෝණ සමාන වෙනවා කියන්නේ මේ කෝණයට මේ කෝණේ සමාන වෙනවා. දැන් මේ කෝණේ විශාලත්වයම තමයි පුතා මේ කෝණේ විශාලත්වය. මූණට මූණලා තියෙන මේ කෝණ යුගල අගයෙන් නැත්නම් විශාලත්වයෙන් සමාන වෙනවා. දැන් මෙතන තියෙන කෝණේ ප්‍රමාණයම විශාලත්වයම තමයි මෙතනට සම්මුඛ කෝණ සමාන වෙනවා. ඊළඟ එක තමයි විකර්ණ එකිනෙක සමච්ඡේදනය වෙනවා. මේ විකර්ණ කියන්නේ ප්‍රතිවිරුද්ධ ශීර්ෂයා කරන රේඛා. මෙන්න මේගොල්ලෝ. මේගොල්ලෝ අපි කියන්නේ විකර්ණ. මේ විකර්ණ සමච්ඡේදනය වෙනවා. මේ දුරට සමාන වෙන විදිහට ඡේදනය වෙනවා. ඊට පස්සේ මේ දුරට සමාන වෙන විදිහට සමච්ඡේදනය වෙනවා. ඊට පස්සේ මේ විකර්ණ වලින් මුළු වර්ගඵලය සමච්ඡේදනය වෙනවා. අපි දැන් මෙයාගේ විකර්ණයක් ඇන්දොත් එහෙම ඔන්න මෙයාගේ විකර්ණය මෙහෙම ඇන්දොත් මේ සම්පූර්ණ සමාන්තරාශයේ වර්ගඵලයේ වර්ග සෙන්ටිමීටර 40ක් නම් මෙයා 20 වෙනවා අනිවාර්යයෙන්. සමානව බෙදෙනවා වර්ගඵලය. සමච්ඡේදනය වෙනවා. අන්න ඒකයි ඔය කියන ලක්ෂණ. මේක ඕනම සමාන්තරාශයක් සතුව තියෙන පොදු ලක්ෂණ 4. ඒතර සමාන්තරාශයේ සුවිශේෂී බව අනුව දැන් සමචතුරාශය කියන්නේ මම කියන්නේ සමාන්තරාශයක් කියලා. ඒකේ මේ කාරණා 4 තෘප්ත වෙනවා. මේ කාරණා 4 සත්‍ය වෙනවා. නමුත් ඊට අමතරව තව සමචතුරාශයක් සතු විශේෂ ලක්ෂණ තියෙනවා. ඒවා අපි ඉදිරි අධ්‍යයනය කරමු. අවශ්‍ය දෙයක් ඉක්මනට මේකේ සටහන් කරගන්න ඔබටත් පුළුවන් රූපය තුල එහෙම පෙන්නන්න එකක ඔය කාරණා ටික එකතු කරගන්න.
සර් හතරවෙනි එකේ සමච්ඡේදනය ඊට පස්සේ මොකද්ද? එක් විකර්ණයෙන් සමාන්තර රාශියේ වර්ගඵලයේ සමාච්ඡේදනය කරයි. හරි සර්. හරිද? හරි සර්. ඔව්. එතකොට අපි ඊළඟ අදියරට එමු. ඊළඟ අදියර දැන් සමාන්තර රාශියක් හඳුනාගත්ත එයාගේ පොදු ලක්ෂණ අපි හඳුනාගත්තා. ඊළඟ එක තමයි සමාන්තර රාශියක ආධාරකය හා ලම්බ උස ගැන තමයි අපි කතා කරන්න හදන්නේ. ලියන්න සමාන්තර රාශියක ආධාරකය සහ ඊට අනුරූප ලම්බ උස. ඊට අනුරූප ඔව් කියන්නේ ඔය මාතෘකාවක්ද සර්? ඔව් පොඩි කෙටි මාතෘකා ආධාරක සමාන්තර රාශියක ආධාරකය සහ ඊට අනුරූප ලම්බ උස කියලා ලියන්න. හරිද? හරි සර්. එතකොට දැන් මේ සමාන්තර රාශියේ අපි ආධාරකයේ ලෙස සැලකුවොත් සමාන්තර රාශිය ආධාරකයේ ලෙස සැලකුවොත් AB පාදය දැන් අපි මෙයාගේ මේ ආධාරකයේ ලෙස AB පාදය සැලකුවොත් ඒ AB පාදයට අනුරූප ලම්බ උස කියන්නේ
මේ AB පාදයට සම්මුඛ පාදයට අතර තියෙන පුතා මෙන්න මේ කෙටිම උස දුරට. මේ අතර තියෙන පරතරයට. මේ පරතරය තමයි මෙයාගේ ලම්බ උස කියලා අපි ගන්නෙ. මෙන්න මේ පරතරය. මෙන්න මේ පරතරය. ළමතර හරියටම අංශක 90ක් හැදේ. නේ? එතකොට AB පාදයට අනුරූප ලම්බ උස තමයි මේ. එතකොට අපි මෙතන BC පාදයේ සැලකුවොත් BC පාදයට අනුරූප ලම්බ උස වෙන්නේ මොකක්ද? එතකොට BC පාදයට අනුරූප ලම්බ උස අපිට මෙතන ගන්න පුළුවන් මේ විදිහට. මේක ඒ කඩයිර තියෙන ටිකක් ඇදේද? ඔව් අර මං අඳිනකොට පොඩි මේකක් තිබුණේ ඒක ඇද වෙන්න බෑ හරිද? කෙලින්ම තියෙන්න ඕනේ මම මේ නිදහස් අදින්නේ අඳින්නේ. ලම්බ උස කියන්නේ කෙටිම දුර මේ අංශක 90ක් හැදෙන පරිදි මේ පීඩන රේඛාව ඒ රේඛාව. එතකොට මේකේ අපි ගත්තොත් එහෙම ඒකෙත් එතකොට ලම්බ උස මේ විදිහට අපිට මම මේ අදිරූලක් නැතුවනේ තියන්නේ මම නිදහස් අදින්නේ අදින්නේ. ඔබ අදිරූල තියලා නැත්නම් වීදි චතුරස්‍රය තියලා ඔබට අඳින්න පුළුවන් ඒක. එතකොට මෙතන හරියටම අංශක 90ක් එනවා. මේ මෙතන අංශක 90ක් එන විදිහට තමයි ඒක එන්නේ. එතකොට අන්න අපි ගත්තොත් එහෙම AB ආධාරකයට අනුරූප ලම්බ උස එතකොට අපි මෙන්න මෙයාව ගන්නවා අපි යාව නම් කරමු xy කියලා xy එතකොට ලම්බ උස xy ද ඊට පස්සේ BC ආධාරකයට අනුරූප ලම්බ උස අපි මෙයාව LM කියලා නම් කරමු LM වේ ඔන්න LM වේ ඒ කියන්නේ ආධාරක පාදයේ ලෙස අපි යම් පාදයක් සලකනවා නම් එම පාදයට සම්මුඛ පාදයට අතර තියෙන කෙටිම දුර තමයි අපි ලම්බ උස කියලා සලකන්නේ. ඔක උච්චය කියලා ගන්නත් පුළුවන් ගැටලුවක් නැහැ මේ අතර දුර පාද දෙක අතර දුර පරතරය. ඔක සටහන් කරගන්න. හරිද? හරි සර්.
හරි සර්. ඔව්. එhmenan ඔන්න ඒ කාරණාවත් ඔයගොල්ලෝ දැන් හඳුනගත්තා. එතකොට දුවේ පුතේ අපි සමාන්තරාශ්‍රයක වර්ගඵලය හොයන්නේ කොහොමද කියන තැනට තමයි අපි එන්න හදන්නේ. ඒකට අපි මෙන්න මේ ක්‍රියාකාරකම තමයි අපි දැන් කරන්න හදන්නේ. ක්‍රියාකාරකම 1. ක්‍රියාකාරකම 1. ඔව්. දැන් බලන්න මේ ක්‍රියාකාරකම 1 දිහා. රූපයේ දැක්වෙන පරිදි කොටුරුල් කඩදාසියක ඍජු කෝණාශ්‍රයක් අඳින්න. එහි දිග ඒකකයේද පළල ඒකක h ලෙස සලකන්න. ඊට පස්සේ අපිට කියනවා වෙනත් කොටුරුල් කඩදාසියක ඉහත මිනුම්ම සහිත ඍජු කෝණාශ්‍රයක් ඇඳ ඒ කපා ගන්න. එම ප්‍රමාණයෙම ඍජු කෝණාශ්‍රයක් අරන් කපා ගන්නලු. කපාගත් ඍජු කෝණාශ්‍රයගෙන රූපයේ දැක්වෙන පරිදි අඳුරු කර ඇති කොටස කපලා ඉවත් කරන්න. මෙතන පුතාලට පේනවා කෙරවලකින් අපි ඍජු කෝණී ත්‍රිකෝණයක් කපලා වෙන් කරගන්න. ඉවත් කරගන්න. කපාගත් ත්‍රිකෝණාකාර කොටස රූපේ පරිදි පිහිටුවා අභ්‍යාස පොතේ අලවාගෙන සමාන්තරාශ්‍රයක් ලබා ගන්න. අපි මෙතනින් කපලා වෙන් කරගත්ත ත්‍රිකෝණ කොටස පුතේ මේ යහපැත්තෙන් අලවනවා. එහෙම ඇලෙවුවාම අපිට ලැබෙන්නේ සමාන්තරාශ්‍රයක්. සමාන්තරාශ්‍රයක්. එතකොට ඔබ ටිකක් කල්පනා කරන්න බලන්න මේ සමාන්තරාශ්‍රයේ මේ ඍජු කෝණාශ්‍රයේ වර්ගඵලය ගැන මොකද ඔයගොල්ලන්ට කියන්න පුළුවන්? දෙකම වර්ගඵලයෙන් සමානයි. දෙකම වර්ගඵලයෙන් සමානයි. මෙතනින් ත්‍රිකෝණ කොටසක් කපලා වෙන් කරාට එයාව අපි අයින් කරේ නෑනේ. වර්ගඵලයේ හානියක් උනේ නෑ. ඒ වර්ගඵලයේ ඒ කොටසම තමයි පුතා මෙතනට අපි ඇලෙව්වේ. එතකොට මේ ඍජු කෝණාශ්‍රයේ වර්ගඵලයයි සමාන්තරාශ්‍රයේ වර්ගඵලයයි සමානයි. එතකොට එහෙනම් ඍජු කෝණාශ්‍රයේ වර්ගඵලය අපි හොයන්නේ a ගුණ කිරීම h නේ. a h ගෙන් ගුණ වෙනවා. ඒ වගේම තමයි මෙතන. හැබැයි මෙතන a කියන්නේ දිග h කියන්නේ පළල. a කියන්නේ දිග h කියන්නේ පළල. නමුත් මෙතන අපිට දිග පළලක් ගැන කතා කරන්න බෑ. මෙතන එතකොට අපිට a සහ h සඳහා දැන් මේකේ දිග සමාන්තරාශ්‍රයක දිග කියලා එකක් නැහැනේ. එතකොට a හා h සඳහා අපිට වෙනම පද දෙකක් තමයි අපි මෙතනට සඳහන් කරන්න ඕනේ. එතකොට a කියලා අපි ගන්නවා ආධාරක පාදයේ දිග. ඒක තමයි ආධාරකය. එතකොට h කියන්නේ ඊට අනුරූප ලම්බ උස. එහෙනම් h කියන්නේ ඒ ආධාරක පාදය ලෙස සලකන පාදයට සම්මුඛ පාදයට එක්ක තියෙන කෙටිම දුර පරතරය. ඒක තමයි h වේ. නේ? ඒක තමයි h වේ. එහෙනම් අපිට මේ ක්‍රියාකාරකම තුළ පැහැදිලි වෙනවා ඇත්තටම අර ඍජු කෝණාශ්‍රයේ වර්ගඵලයම තමයි සමාන්තරාශ්‍රයේ වර්ගඵලයට අනුගත වුනේ. එතකොට එහෙනම් සමාන්තරාශ්‍රයේ වර්ගඵලය හොයනකොට අපි මොකද කරන්න ඕනේ? ඒ ආධාරක පාදයේ දිග අපි ආධාරක පාදයේ දිග ඊට අනුරූප ලම්බ උසෙන් ගුණ කරනවා. ආධාරක පාදයට අනුරූප ලම්බ උසෙන් ගුණ කරනවා. ඔච්චරයි කරන්න තියෙන්නේ. පැහැදිලිද? එහෙනම් මම හිතනවා ඔයගලන්ට මේ ක්‍රියාකාරකම එක gederති කරන්න ඉඩ තියාගන්න පිටු භාගයක් වගේ කොටුරුල් පොතේ ක්‍රියාකාරකම එක කියලා ලියන්න. ක්‍රියාකාරකම එක කියලා ලියලා පිටු භාගයක් විතර තියාගන්න. ඊට පස්සේ ඒක කරන්නම ඕන පුතා. ඒ කියලා තියෙන උපදේශ එක්කම අපි ගමු එතකොට සමාන්තරාශ්‍රික වර්ගඵලය කියලා පුංචි මාතෘකාව. සමාන්තරාශ්‍රයක වර්ගඵලය
එතකොට අපි කරන්නේ පුතා මේ ආධාරක පාදය දිග අපි A කියලා ගත්තොත් මෙයාගේ ඊට අනුරූප ලම්බ උස ඊට අනුරූප ලම්බ උස අපි h කියලා ගත්තොත් ඔය විදිහට ඒ ලම්බ උස මෙතන පාද දෙක අතර කොතනින් ගත්තත් කමක් නැහැ එකම දුරනේ කෙටිම පරතරයනේ එතකොට ඒක අපි h කියලා ගත්තොත් ඔය මිනුම් දෙක තමයි ගුණ කරන්නේ ඔය මිනුම් දෙක එතකොට වර්ගඵලයේ සමානයි ආධාරක පාදයේ දිග ගුණ කිරීම ආධාරක පාදයට අනුරූප ලම්බ උස එතකොට A සමානයි AH කියන එක තමයි එන්නේ. ඔන්න. ඔබ සටහන් කරගන්න. හරි සර්. හරිනේ හරි අපි ගැටලු කිහිපයකට යන්න හදන්නේ දැන් දුල පුතාලට මේක දැන් භාවිතා කරන්න තියෙන්නේ අපි බලමු පළවෙනි ගාන උදාහරණ මා ඔබත් එක්ක සාකච්ඡා කරන පළවෙනි ගැටලුව මාත් එක්ක ඔබ සටහන් කරගන්න රූප සටහන් අදින්න ඉක්මනට වැඩි වෙලා ගන්නත් එපා සටහන් පොතේමයි කරන්නේ මෙන්න අපිට සමාන්තර අංශය දෙනවා PQRS
මෙතන සෙන්ටිමීටර් 5යි. මෙයා සෙන්ටිමීටර් 12යි. පුතාලකින් අහනවා ඔය සමාන්තරාශ්‍රයන් නේද? ඔව් සමාන්තර රාශියක්. අයි මොකක් වගේද පේන්නේ? මෙයාගේ අහනවා වර්ගඵලය. සර් වර්ග සෙන්ටිමීටර් 60යි නේද සර් එන්නේ? ඔව් ඒක අතරමැද පියවරලිය වෙන්න ඕනේ එතකොට. 12 ගුණ කිරීම 5 කියන එක එන්න ඕනේ. එතකොට වර්ග සෙන්ටිමීටර් 60යි කියලා උත්තරය ඔහොම එනවා. ඊළඟ එක මෙව දීලා තියෙනවා සමාන්තර ආශ්‍රය. දැන් අපි නම් කරලා තියෙනවා PQ RS මෙතන ඉඳන් ලම්බ උස දීලා තියෙනවා. ලම්බ උස දන්නේ නැහැ h කියලා. මෙයා දීලා තියෙනවා දරුවනි සෙන්ටිමීටර් 5යි කියලා. මෙයාගේ වර්ගඵලය වර්ග සෙන්ටිමීටර් 48ක් නම් h හොයන්න. හදන්න බලන්න. h හොයන්න. සර් මේකේ සෙන්ටිමීටර් 5ද 6ද? සෙන්ටිමීටර් 5යි. සර් එතකොට දශම ගාන නෙවෙයි. ඔව් ඉතින් එන්න පුළුවන් නේ දශම ගණන. කිසි ප්‍රශ්නයක් නැහැ. සෙන්ටිමීටර 9.6යි සර්. h සමාන සෙන්ටිමීටර් 9.6යි. 9.6. 9.6යි සර් එන්නේ. 9.6යි. ඔව් කොහොමද එන්නේ? එතකොට අපි ගන්නේ 48 බෙදීම 5. 5යි h සමාන කරනවා 48ට. එතකොට h එන්නේ 48 බෙදනවා 48 බෙදනවා 5යි. ඒක සමීකරණයක් වගේ හදන්න ඕනේ නැද්ද h උත්ත කරන්න? ඔව් මෙතන දැන් මම 5න් දැන් මෙතන 5යි h ඔයා කියන්නේ මෙතන 5න් බෙදන්න කියලා. එහෙම බෙදලා පෙන්නන්න පුළුවන්. ඔව් h සමානයි එතකොට මෙතන ඉන්නේ 8 වරක් 9 වරක් 5 45යි ඉතුරු වෙනවා 3ක්. ඊට පස්සේ දශම වලට යනවා 30ට 6යි. 6 වරක් 5 30යි. නේ? එතකොට මෙතන උත්තරේ එන්නේ 9.6යි සෙන්ටිමීටර්. ඔන්න. දුලුතන හරි වැරදි දාගන්න. ඔන්න. හරි සර්. හරිනේ. අපි තව ගැටලුවකට යමු. ප්‍රශ්නාංක 3 අඩුපාඩු තේරෙන්නේ නැත්නම් තියෙනවා නම් අහන්න සද්ද නැතුව ඉන්න එපා. හරි සර්. ඊළඟට තුන්වෙනි ගාන අඳින්න සමාන්තර ආශ්‍රය
මෙයා A B C D මෙතන දීලා තියෙනවා ලම්බ උස. ඊට පස්සේ මෙතනට දීලා තියෙනවා මෙහෙම ලම්බ උස. මෙතන සෙන්ටිමීටර් 5යි. මෙයා සෙන්ටිමීටර් 12යි. මෙයා h මෙයා 10යි. h සොයන්න. h සොයන්න. සෙන්ටිමීටර 6යි සර්. සෙන්ටිමීටර් 6යි. සෙන්ටිමීටර් 6යි. සෙන්ටිමීටර 6යි සර්. හැමෝටම එනවනේ. එතකොට කොහොමද ගත්තේ ඔයගොල්ලෝ සමීකරණයක් විදිහට ගන්න පුළුවන්. එකම මේ 12 වරක් 60 නිසා 10 වරක් 60 වෙනවා කියලා ගන්න පුළුවන් නේද? ඔව්. ඒ කියන්නේ එකම සමාන්තරාංශයේ වර්ගඵලය අපිට අවස්ථා දෙකකදී ගන්න පුළුවන්. 10 ආධාරකයේ අරගත්තොත් 10 ගුණ කිරීම ලම්බ උස. ඒකට 10යි h සමාන කරනවා 12 ගුණ කිරීම 5ට. හැමෝටම තේරෙනවද? මෙතනත් ආධාරකයේ ලම්බ උස. ඒකට 10යි h සමාන වෙනවා 60ට. ඒතකොට h බලන්න අපි කරන්නේ දෙපැත්තම 10න් බෙදනවා. මේ 60ත් බෙදනවා 10යි. නේ? එතකොට මේ 10ට 10 බෙදුනහම h සමානයි සෙන්ටිමීටර් 6යි. බලන්න ඔබේ උත්තරේ හරිද කියලා. ඔන්න ඔහොමයි. ඉතින් දුවේ පුතේ සමාන්තරාංශ සම්බන්ධව වර්ගඵල ওই වගේ අවස්ථා ඔබට විභාගයේ නැත්නම් මෙයා අභ්‍යාසයේ ගණන් 6ක් තියෙනවා. ඒ අභ්‍යාසය කරනකොට ඔයගොල්ලන්ට මුණ ගැහෙයි. මම හිතන්නේ ප්‍රමාණවත් මේ අවස්ථා ටික අපිට පාස් පේපර්ස් කරනකොට ඊට පස්සේ තව ගැටලු මතුවෙයි. එතකන් ඔබට 23 එක අභ්‍යාසය දැන් ගෙදරදී පළවෙනි හෝම්වර්ක් එක විදියට ගන්න පුළුවන්. හරි? 23 එක අභ්‍යාසය. දැන් අපි එනවා ට්‍රපීසියම ගැන කතා කරන්න. ට්‍රපීසියම ගැන කතා කරන්න හදයි. ට්‍රපීසියම හඳුනගෙන ඊට පස්සේ ට්‍රපීසියම අපි වර්ගඵලය හොයන විදිහ අපි හඳුන ගන්න හදයි. ලියන මාතෘකාව ට්‍රපීසියම කියන. ලියන්න ට්‍රපීසියම. මම මේ අඳින රූප සටහන් ටික ඔයගොල්ලෝ අඳි. අන්තිමට ත්‍රිවිධිමත් ඔව් මම හිතුවා ඔක හයි කියලා. අඳගන්නකො මම කියන්නේ ඉස්සෙල්ලා. ට්‍රපීසියමේ අර්ථ දැක්වීම දැන් මම කියනකොට ඔයගලන්ට තේරෙයි මොකක්ද කියලා. මම දැන් ට්‍රපීසියමේ අර්ථ දැක්වීම කියනකොට ඔයගලන්ට පැහැදිලි වෙයි. අන්දද රූප සටහන් ටික තව එකක් තියෙනවා සර්.
හරිද? හරි සර්. බලමු. අපි ට්‍රපීසියමේ අර්ථ දැක්වීම ගන්නෙ මෙහෙමයි. සම්මුඛ ඔන්න බලා ගන්න. සම්මුඛ පාද යුගලය අපි මෙතන පොඩි වචනයක් ඉස්සරහට දාමු. අඩුම තරමේ සම්මුඛ පාද යුගලයක් සමාන්තර වූ චතුරස්‍රය ට්‍රපීසියම වේ. අඩුම තරමේ සම්මුඛ පාද යුගලයක් සමාන්තර වූ චතුරස්‍රය ට්‍රපීසියම වේ. දැන් ඔයගොල්ලෝ බලයි දැන් ඔයගොල්ලෝ මීට පෙර දැනගෙන හිටියේ මං හිතන්නේ සම්මුඛ පාද යුගලයක් පමණක් සමාන්තර වූ චතුරස්‍රය කියලා. පමණක් නෙමෙයි පුතා. අඩුම තරමේ සම්මුඛ පාද යුගලයක් සමාන්තර වූ චතුරස්‍රය. මේ සම්මුඛ පාද යුගල් දෙකම සමාන්තර වුණත් එයා ට්‍රපීසියම. ඒ ට්‍රපීසියමේ විශේෂ අවස්ථාවක් තමයි පුතා සමාන්තරාශ්‍රය කියන්නේ. සම්මුඛ පාද යුගල දෙකම සමාන්තර වන අවස්ථාව ට්‍රපීසියමක විශේෂ අවස්ථාවක්. ඔව් කියන්නේ. ඒ කියන්නේ හැම සමාන්තරාශ්‍රයක්ම ට්‍රපීසියම් පවුලෙන් තමයි ඉපදෙන්නේ. ට්‍රපීසියම් කුලකයට එන්නේ. සමචතුරස්‍රය ත්‍රිකෝණාශ්‍රය කියන්නේ ට්‍රපීසියම්. ඔව්. ඒ ට්‍රපීසියමක සුවිශේෂී අවස්ථා. දැන් ඒක තමයි අපි චතුරස්‍ර වර්ගීකරණයේදී අපි චතුරස්‍රයක් කියන්නේ සරල රේඛා ඛණ්ඩ හතරකින් සංවෘත වූ තල රූපයක් නේ. ඒතකොට අපි චතුරස්‍ර වර්ගීකරණයේදී වෙන් කරන්නේ පුතා වර්ග දෙකකට මුලින්ම. ඒ කියන්නේ ට්‍රපීසියම් වන චතුරස්‍ර ට්‍රපීසියම් නොවන චතුරස්‍ර. ට්‍රපීසියම් වන චතුරස්‍ර ආයි අපි වෙන් කරගන්නවා වර්ග දෙකකට. එකක් තමයි සමාන්තරාශ්‍ර අනිත් එක ට්‍රපීසාබ. මේක දැන් අපි ලොකුවට කතා කරන්නේ ලොකු කාරණාවක් වෙනවා. ඒ කියන්නේ මේ තියෙන්නේ ට්‍රපීසාබයක්. ඒ වචනේ ඔයගොල්ලන් විශේෂ නිර්දේශයේ නැහැ. මේ ට්‍රපීසාබ සම්මුඛ පාද යුගලයක් පමණක් සමාන්තර වූ චතුරස්‍ර ට්‍රපීසාබ. ඒ කියන්නේ ට්‍රපීසියමක විශේෂ අවස්ථාවක්. එතකොට දැන් පුතා යවන්නේ මගේ මෙයා ට්‍රපීසියමක්ද කියලා. ඔව් මෙයා ට්‍රපීසියමක්. මෙහෙම වුණත් එයා ට්‍රපීසියමක්. මම ඒක ඔබේ පෙළ පොතේ දාලා නැති වුණාට මම ඒක ඇත්තට ඉදිරිපත් කරේ අපි 10 දී මේ ගැන කතා කරන හින්දා. එතකොට නැත්තම් මෙතනදී 9 දී මේක හංගල යන්නේ. ඉතින් අර්ථ දැක්වීම මෙතන කරලා නැහැනේ. මම කියන්නේ මේක ජ්‍යාමිතිය පාඩමක් නෙවෙයි. ඔබට මෙතන තියෙන මිනිතේ පාඩමක්. එහෙනම් අපි ඒක ජ්‍යාමිතිය පැත්තට හරව ගන්න ගියොත් අර්ථකථන මෙතන සාකච්ඡා කරගන්න ගියොත් ලොකු කාරණාවක් ඒ 10 පාඩමක් බවට පත් වෙනවා. නමුත් අදහසක් ඔබට දුන්නේ ඒක තමයි අඩුම තරමේ සම්මුඛ පාද යුගලයක් සමාන්තර වූ චතුරස්‍රය. එතනට ඒක ලිව්වද?
හරිද? හරි සර්. හරි. ඊළඟට අපි ට්‍රපීසියමක වර්ගඵලය හොයන ආකාරය පිළිබඳව තමයි සාකච්ඡා කරන්න හදන්නේ. ට්‍රපීසියමක වර්ගඵලය හොයන ආකාරය. ඊට ඉස්සෙල්ලා අපි ට්‍රපීසියමක මිනුම් මොනවද මේකේ මිනුම් පිළිබඳව අපි පොඩ්ඩක් බලමු. ඒ කියන්නේ දැන් ට්‍රපීසියමක් ගත්තොත් ට්‍රපීසියමක අපි මෙතන වර්ගඵලය හොයනකොට අපිට මිනුම් දෙකක් වැදගත් වෙනවා. මිනුම් තුනක් වැදගත් වෙනවා. මේ තුන ගැන තමයි අපි මේ කතා කරන්න හදන්නේ. එතකොට මේ AB CD EF අපි මේ මිනුම එහෙම අපි දාන්න ගියොත් අමාරු වෙනවා. අපි මේ මෙතන සමාන්තර පාද දෙක අතර දුර අපිට වැදගත් වෙනවා. මේ සමාන්තර පාද දෙක අතර දුර මේ සමාන්තර පාද දෙක අතර දුර අපි ගත්තොත් එහෙම මේ සමාන්තර පාද දෙක අතර දුර අපි h කියලා ගමු මේ ලම්බ උස. හරි මේ h ලම්බ මේ උස. එතකොට මේකේ මෙන්න මේ AB මේ කියන්නේ මෙන්න මේ නම් කරන්නේ නැතුව ඉන්නකොට එතකොට පැහැදිලි වෙයි. ඔන්න ඔය මේ අතර දුර. ඒ කියන්නේ මේ සමාන්තර පාද දෙකේ මේ සමාන්තර පාදයේ දිගයි මේ සමාන්තර පාදයේ දිගයි. ඔව්. ඔය රූපසනාන පොඩ්ඩක් අඳගන්න පුතා. AB දිග සෙන්ටිමීටර් A ද DC දිග සෙන්ටිමීටර් B ද AB DC අතර ලම්බ දුර සෙන්ටිමීටර් h ලෙස ගනිමු. ඔක පොඩ්ඩක් එකතු කරගන්න. සටහන් කරගෙන ඉවරනම් දැනුවත් කරන්න. සර් ඔව්. සර් ඕක අර මේ යටම ලියලා තියෙන්නේ AB බෙදීම DC අතර ලම්බ දුර එහෙමද? බෙදීම නෙවෙයි. ඒක මම වෙන් කරලා පෙන්නන්නයි මේ හරස් ඉලක්ක ගැව්වේ. වචනෙන් දීමු එහෙමනම්. ඒක AB සහ DC අතර AB හා DC අතර ලම්බ දුර. ඒ කියන්නේ සමාන්තර රේඛා දෙක අතර ලම්බ දුර. හරි නේද පුතේ?
හරි සර්. එහෙමනම් අපි ඊළඟට එන්නේ ට්‍රපීසියමක වර්ගඵලයේ සොයන ආකාරය හඳුනා ගන්න. ලියන්න පුංචි මාතෘකාවක් ට්‍රපීසියමක වර්ගඵලය කියලා. ට්‍රපීසියමක වර්ගඵලය. ට්‍රපීසියමක වර්ගඵලය. ඔන්න හොඳට බලන්න. ට්‍රපීසියමක වර්ගඵලය කොහොමද අපි ගොඩ නගන්නේ කියන එක. එතකොට මම මේ ට්‍රපීසියමම ගන්නවා. මේක අපි A B C D කියලා නම් කරමු. ඊට පස්සේ මෙතන අපි මේ දෙකේ මෙයා B මෙයා A කියලා ගමු. අපි පුතේ මම මෙයාව මෙතනින් වෙන් කර ගන්න ඕන. වෙන පාටක් ගන්නම්කෝ. මම මෙයාව මෙතනින් වෙන් කර ගන්නවා. හරි ඔහොම. මම මේ අතර ලම්බ දුර මේට අපිට ලම්බ දුර මේ අතර ලම්බ දුර අපිට දීලා තියෙනවා කියලා හිතමු. මේ අතර මේ සමාන්තර පාද දෙක අතර දුර මේ සමාන්තර පාද දෙක අතර දුර අපි h කියලා ගමුකෝ. මේක h හරි h. එතකොට ඉතින් මෙතනත් මේ සමාන්තර පාද දෙක අතර දුර h වෙනවා නේද? දැන් අපි මම මෙතනින් අදින්නම් පොඩ්ඩක් බලන්න. මේ මෙතන මේ සමාන්තර පාද දෙක අතර දුර h කියලා මම ගන්නවා. එතකොට එහෙනම් මෙතනත් ඒ සමාන්තර පාද දෙක අතර දුර h වගේ පරතරයේ සමානයි. නේ? මම මේ ඒ දුර වෙනස් වෙන්න බෑනේ. ඒක h හොඳට බලන්න. දැන් මම මේක ත්‍රිකෝණ කොටස් දෙකකට වෙන් කරගන්නවා. වර්ණ කරගන්නවා ඔබේ පහසුව සඳහා. හරි. ඔබේ පහසුව සඳහා මම මේක වර්ණ කරගත්තොත් මේ තියෙන එක ත්‍රිකෝණ කොටසක්. මේ ට්‍රපීසියම අපි වෙන් කරගන්නවා ත්‍රිකෝණ කොටස් දෙකකට. පස්සේ කරන ලම්බ බව දෙන්න. සර් ඒක පිට පාට කරන්න ඕනේද? ඉස්සෙල්ලා පොඩ්ඩක් බලාගමු මොකද වෙන්නේ කියලා. හරි. ඊට පස්සේ ඔයගොල්ලෝ තීරණය කරන්න ඕගොල්ලන්ට පැහැදිලි නැත්නම් ඒ වගේ මම ඔබට පැහැදිලි කරන්න තමයි මම මේ වර්ණ යොදාගන්නේ. නේද? නැතුව මේක නිකන් අලංකාර කරන්නවත් මෝස්තරයක් කරන්නවත් නෙවෙයි පැහැදිලි කරලා දෙන්නේ. ඒක ඔබට පැහැදිලි වෙනවා නම් ඔබට වර්ණ කරගන්න අවශ්‍ය නැහැ. හරි. එතකොට මේක තමයි අපි හරිනේ පැහැදිලිනේ. ඔන්න එහෙමනම් මම දැන් ට්‍රපීසියම වර්ගඵලය හොයන්න හදයි. එතකොට A B C D ට්‍රපීසියමේ වර්ගඵලය ABCD ට්‍රපීසියමේ වර්ගඵලය සමානයි පුතා ADC ත්‍රිකෝණයේ වර්ගඵලය එකතු කිරීම ABC ත්‍රිකෝණයේ වර්ගඵලය. මේ ත්‍රිකෝණ දෙකේ වර්ගඵල දෙක එකතුවට සමානයි. ඒක ඔයගොල්ලෝ පිළිගන්නවද? ඔව් සර්. ඔව්. එතකොට මේ ත්‍රිකෝණයේ වර්ගඵලය වෙන්නේ භාගයක් ආධාරකය ඒ කියන්නේ DC ගුණ කිරීම ලම්බ උස. නේ? ආධාරකයේ DC නේ. මෙයාගේ වර්ගඵලය වෙන්නේ භාගයක් AB ගුණ කිරීම ලම්බ උස.
ඕක පිළිගන්නවද? ඔව් සර්. මේ ඔව් DC කියන්නේ මෙයා. ඒ කියන්නේ දරුවනි මම මේකේ පොදු සාධකයක් ඉවතට ගන්නවා භාගයක් h. භාගයක් h පොදු නේ මේ දෙන්නගෙම ඉන්නනේ භාගයක් h. ඉතුරු වෙන්නේ කවුද මෙතන DC එකතු කිරීම AB. ඔතන පිළිගන්නවද? DC එකතු කිරීම AB. ඒ කියන්නේ භාගයක් h DC එකතු කිරීම AB කියන්නේ A එකතු කිරීම B නැත්නම් B එකතු කිරීම A. මේ B එකතු කිරීම A. B එකතු කිරීම A. මේ net PC මේ වර්ගඵලය. එහෙනම් මේක අපිට ගන්න පුළුවන් නේද මෙහෙම? මොකද්ද මෙතන වෙන්නේ? A එකතු කිරීම B කියන්නේ සමාන්තර පාද දෙකේ එකතුව. ඒ කියන්නේ සමාන්තර පාද දෙකේ එකතුව සමාන්තර පාද දෙකේ එකතුව සමාන්තර පාද දෙකේ දිගේ එකතුව හරි දිගේ එකතුව තමයි AB වෙන්නේ. සමාන්තර පාද දෙකේ දිගේ එකතුව අපි ගුණ කරනවා A අතර ලම්බ දුරෙන්. A අතර ලම්බ දුරෙන් අපි ගුණ කරලා A එන උත්තරේ අපි දෙකෙන් එකෙන් ගුණ කරනවා. අන්න එතකොට අපිට එනවා ට්‍රපීසියමේ වර්ගඵලය. එතකොට එනවා අපිට ට්‍රපීසියමේ වර්ගඵලය. සමාන්තර පාද දෙකේ දිගේ එකතුව ඒ අතර ලම්බ දුරෙන් ගුණ කරලා දෙකෙන් එකෙන් ගුණ කරාම නැත්නම් භාගයෙන් ගුණ කරාම ට්‍රපීසියමේ වර්ගඵලය එනවා. ට්‍රපීසියමක වර්ගඵලය හොයන්න කරන්න තියෙන්නේ ඔයගලන්ට මිනුම් තුනක් ඕන. සමාන්තර පාද දෙකේ දිගේ එකතුව ඕන. ඒ අතර ලම්බ දුරෙන් ගුණ කරලා දෙකෙන් බෙදන්න ඕන. එතකොට අපිට ට්‍රපීසියමේ වර්ගඵලය ගොඩනැගෙනවා. ඕක තේරුණාද ඔයගලන්ට? පැහැදිලිනේ? සටහන් කරගන්න එනම් දරුවෝ. ඔව් සටහන් කරගන්න. හරි සර්. හරිනේ? හැමෝම ඉවරද? පොඩ්ඩක් පොඩ්ඩක් ඉන්න. හරි සර්. හරිනේ? සර් ඔව් කියන්න පුතා.
සෝක තව ක්‍රමයකට හදන්න පුළුවන් නේද? ඔව් තව විදියකට තියෙනවා. ඒක අපිට ක්‍රියාකාරකමකින් කරන්න පුළුවන්. එකම ට්‍රපීසියම් දෙකක් මම එකක් පැහැදිලි කරන්නම්. දුව හොඳයි මතක් කරපු එක. මම හිතන්නේ ඔයා ඒක වෙන්නේ නැති ඔය මෙන්න මෙහෙම. අපි වර්ගඵලයේ සමාන ට්‍රපීසියම් දෙකක් ගන්නවා. එක්කෙනෙක් අපිට මොනවම තියෙනවා. දැන් මේක අදින්න යන්න එපා හරි බලා ගන්න. දැන් මේ එක ට්‍රපීසියම එම ප්‍රමාණයෙන්ම ට්‍රපීසියමක් අපි මේ පැත්තට තියනවා. ඔන්න. එතකොට මේ ට්‍රපීසියම් දෙක වර්ගඵලයෙන් සමානයි. එතකොට මෙයාගේ මේ සමාන්තර පාද මෙයාගේ දිග A මෙයා B නම් මෙයා අනිත් පැත්තට අනිවාර්යෙන් දැන් මෙතන හැදෙන්නේ සමාන්තර රාශිය. මෙයා A මෙයා B. ඒ අතර ලම්බ දුර වෙනස් වෙන්නේ නැහැ. ලම්බ දුර h. එතන මේ හැදෙන්නේ සමාන්තර රාශිය. ඒ සමාන්තර රාශිය අපි නම් කරා කියමුකෝ PQRS කියලා PQRS කියලා. එතකොට දැන් සමාන්තර රාශියේ වර්ගඵලය අපි ගන්නවා. කොහොමද එන්නේ? සමාන්තර රාශියේ වර්ගඵලය කියන්නේ මේ ආධාරක පාදයේ දිග ගත්තොත් එයා එන්නේ A එකතු කිරීම B ලම්බ උස h. එතකොට A එකතු කිරීම B h කෙන් ගුණ කරාම මේ එන්නේ ට්‍රපීසියම් දෙකක වර්ගඵලය. දෙකක වර්ගඵලය. එකක වර්ගඵලය ගන්න අපි දෙකෙන් බෙදනවා. ඔන්න. එතකොට මෙතනින් පැහැදිලි සමාන්තර පාද දෙක එකතුව ලම්බෝෂයෙන් ගුණ කරලා දෙකෙන් බෙදුවාම ට්‍රපීසියම් වර්ගඵලය හැදෙනවා. ඒක නේද ඔය අදහස් කරේ? ඔව් සර්. ඔව් එහෙම ගන්න පුළුවන්. හරි. එතකොට අපි දැන් යමු සෝකත් ලියා ගන්න ඕනේද? අවශ්‍ය නැහැ. දැන් එකක් මතක තියාගන්නකෝ. මොකද ওই වර්ගඵලයේ ගොඩනැගීම ගැන ඔයගොල්ලන්ගෙන් අහන්නේ නැහැ. වර්ගඵලයේ මේක භාවිතයේ තමයි ඔයගොල්ලන් ගැටළු මේ සම්බන්ධයේ භාවිතා කළ ගැටළු විසඳීම් තමයි ඔයගොල්ලන්ගේ බලාපොරොත්තු වෙන්නේ. හරි. නේ ඒක මතකයිනේ. ඔන්න එහෙමනම් අපි බලමු ඊළඟට ගැටළු. අපි පළවෙනි ගැටලුව බලමු. සර් අද පාඩම ඉවර කරනවද? අද බෑනේ වෘත්තයට එන්න අමාරුයි පුතේ. වෘත්තේ ගොඩක් තියෙනවා. මේ දෙක අපිට අවසන් කරන්න පුළුවන්. කලච්ඡේද 6-7ක පාඩම. ඉතිපල්ලි කරන්න බෑ. එතකොට මේ විදිහට අපි ගන්නවා ට්‍රපීසියම්. ඔයගොල්ලෝ මාත් එක්කම දැන් මේක ඇඳලා කරන්න බලන්න. ඔයගොල්ලෝ දැන් වර්ගඵලය හොයන්න පුළුවන්. මම සරල අවස්ථාවක් ගත්තේ මේ අංක එක. අපි හිතමු මෙයාගේ සෙන්ටිමීටර් 8යි. මෙයා සෙන්ටිමීටර් 12යි. ලම්බ දුර. ඔය ගැටලුව නේද? ඔව් ගැටලුව. මෙම ට්‍රපීසියමේ වර්ගඵලය සොයන්න. මෙම ට්‍රපීසියමේ වර්ගඵලය සොයන්න. 100යි නේද? 100යිද? අදලා බලන්න. 20 ගුණ කරනවා 10න් ඊට පස්සේ දෙකෙන් බෙදුවම 100යි ඒක. වර්ග සෙන්ටිමීටර. අතන 10 12 8යි 20 වෙනවනේ නේ. ඔව් හරි. ඉවරයි සර්. හරිද? එතකොට මෙයා කොහොමද ඉන්නේ එහෙනම්? අපි වර්ගඵලය ගන්නවා 8 ගුණ කිරීම 8 එකතු කිරීම 12
ගුණ කරනවා 10න් බෙදනවා 2කින්. එතකොට 10 ගුණ කිරීම 20 බෙදීම 2 දෙවරක් 1යි දෙවරක් 10යි 10 වරක් 10යි 100යි වර්ග සෙන්ටිමීටර. මේ ඕන්න ඔහොමයි. පැහැදිලිද? හරි සර්. right. ඔබ හරි දාගත්තද? අපි තව එකකට යමු. ඔන්න තව ගැටලුවක් අපි. දෙවෙනි ගැටලුව. දෙවෙනි ගැටලුව පුතා මේ විදිහට එන ට්‍රපීසියම්. මේවට ඇත්තට අපි කියන නම ඍජු ට්‍රපීසියම් කියලා තමයි කියන්නේ. ඍජු ට්‍රපීසියම්. ඍජු ට්‍රපීසියම්. ඒ කියන්නේ මෙතන ඍජු කෝණයක් තියෙන්නේ. එතකොට මෙතන h මෙතන සෙන්ටිමීටර් 15යි මෙතන සෙන්ටිමීටර් 12යි. මෙයාගේ වර්ගඵලය දෙනවා වර්ග සෙන්ටිමීටර් මෙතන පොඩි වෙනසක් කරමු අපි. මෙයා පුතා 10යි. හරි? මෙයා 10යි. මෙයාගේ වර්ගඵලය වර්ග සෙන්ටිමීටර් 90යි. වර්ගඵලය. h හොයන්න. h හොයන්න. සර් මොකද සර් අතන තියෙන්නේ 10ද 12ද? 10. කීයදාවේ? සෙන්ටිමීටර් 7.5 සෙන්ටිමීටර් 7.5 7.5. කොහොමද ගන්නෙ? වර්ගඵලය සමානයි. අපි ගන්න භාගයක් h a දන d ඔහොම ගත්තොත් සූත්‍රය. ඒක ලියන්නම අවශ්‍ය නැහැ. අපි ඔක මෙහෙම ගමු. එතකොට මේක 90 සමාන කරනවා 10 එකතු කිරීම 15 h කෙන් ගුණ කරලා දෙකෙන් බෙදනවා. ඕකනේ කතාව. එතකොට මෙතන 25යි h බෙදීම 2 සමානයි 90යි. එතකොට 90 සමානයි 25 බෙදීම 2යි h නේ. දැන් අපි කරන්නේ මෙයාගේ පරස්පරය දෙපැත්තම 25න් දෙකෙන් අපි ගුණ කරනවා. නේ? ඕකනේ කරන්නේ. මෙතන ඉවත් වුණාම x සමානයි. එතන මෙතන අපිට පුළුවන් සරල කරන්න 5න් බෙදුවා. 5 1යි 4යි 48යි 5 25යි නේ. ඊට පස්සේ 18 2ක් 36යි 36 බෙදීම 5යි. එතකොට x සමානයි 36 5න් බෙදුවා 6 වරක් 5 7 වරක් 5 35යි ඉතුරු වෙනවා 1 දශම 10ට 5ව 2යි. එතකොට මේ උත්තරේ සෙන්ටිමීටර් 7.2යි. ඕකද කිව්වේ? ඔව් සර්. ඔව් සර් සෙන්ටිමීටර් 7.2යි. ඔව් සර්. ඔන්න ඔහොමයි. දැන් දුර පුතාලට පේනවද? දැන් ඔන්න හැමෝම හැදුවද මේ ගාන? දැන් හරිද? මම මෙතනින් පෙළ පොතට එන්නද? හරි සර්. ඔව් අපි පොත පැත්තට යමු බලන්න. ඕනද? ඕනේ සර්.
දැන් දුවේ පුතේ අපි ට්‍රපීසියමේ වර්ගඵලයත් අපි සාකච්ඡා කරා. එතකොට ඔයගොල්ලන්ට ඒකට අදාළ අභ්‍යාසයක් කරන්න පුළුවන්. 23 එක කරන්න පුළුවන්. 23 දෙක කරන්න පුළුවන්. නේ? 23 දෙක මෙන්න මේ. අනිවාර්යයෙන්ම රූප සටහන් ඇඳලා කරන්න. රූප සටහන් ඇඳලා කරන්නේ මේ හැම ගානක්ම. ඒ කියන්නේ ඔබ සැලකිලිමත්ව කරන්න. ඊට පස්සේ අපිට වෘත්තේ වර්ගඵලය ගැන කතා කරන්න තියෙනවා. මම අද ඒකට කාලය ගන්නෙ නෑ. ඒක ටිකක් අපි ක්‍රියාකාරකමක් එක්ක කරන එක තමයි වඩා හොඳ. මේ ක්‍රියාකාරකමත් එක්ක. ඒ ගැන අපි ලබන සතියේ එතකොට මේ සොයදොල් ලබන සතියේ මොනවයි ගේන්න ඕන කොළ ඔව් පුළුවන් නම් ඒ පාට A4 කොලයක් ළඟ තියාගන්නකෝ. පාට A4 කොලයක් හරි හරි සර්. නේ? ඔව්. එහෙමනම් ද්වේපුතේ හරියටම 10යි. අපිට ඒක සාවර්ණේ වුණා. බය වෙන්න දෙයක් නැහැ. දැන් ඔයගොල්ලෝ මම ප්‍රශ්න පත්‍ර පොත දාලා තියෙනව නේද? පේපර්ස් පොත. ඒක ඔයගොල්ලෝ මේ ඔව් සර් ගෲප් එකට දැම්මා. ඔව් මේ පාඩම් වලට අදාළ මේ ගැටලු තෝරලා කරන්න. ඒකේ සෙකන්ඩ් පේපර්ස් ගණන් එහෙම තියෙනවා. ඔයගොල්ලෝ මේ පොත තනිකර අමතර අභ්‍යාස ලෙස මේ පොතේ ගැටලු හොය හදන්න. දැන් ලියන පොතේම කරාට කමක් නැද්ද? නෑ ඒකට වෙනම පුංචි පොතක් තියාගන්න නේද? සටහන් පොතේ පටලව ගන්න නැතුව. නේ? හෝම්වර්ක් පොතේ කරන්නකෝ. එතකොට හරිනේ. තව පොත් ගන්න යන්න ඕනේ නෑ. ඒ විදිහට කරන්නකෝ. හරි පුතේ එනවා. එහෙනම් දුල පුතාලට අද මම සමාන්තර රාශියේ අර්ථ දැක්වීම සහ සමාන්තර රාශියක වර්ගඵලය හොයන විදිය කියලා දුන්නා. ත්‍රිපීසිමේ අර්ථ දැක්වීම සහ ත්‍රිපීසිමේ වර්ගඵලය හොයන විදිය කතා කරා. අපි ලබන දවසේ මේ පාඩම අවසන් කරන්න පුළුවන්. ඊට අමතරව තව පාඩමකට යන්න පුළුවන්. අපි දැන් සම්භාවිතාව කතා කරලා තියෙනවා, පුලක කතා කරලා තියෙනවා. වර්ගඵලයේ පාඩමේ දැන් අපි තව පුංචි කොටසයි තියෙන්නේ. වෘත්තය කොටස වෘත්තයක වර්ගඵලය හොයන ආකාරය. එහෙනම් ඔයගොල්ලෝ හැමෝටම සුබ රාත්‍රියක් කියලා ප්‍රාර්ථනා කරනවා. සුබ රාත්‍රියක් සර්. Good night. Yes, sir. Thank you sir. Thank you sir. Good night. ඉස්සරහින් ඉන්න හැමෝම